district මාරෝහල නාවලපිටිය. ඔන්නේ ගොඩක් කට්ටිය වෙන්නත් නැහැ මේ කොරෝනා සිටුේෂන් එක. දෙකිත පාරින් දාන්න ඕනේ මේ පාරට. දෙකිත පාර දිගේ තමයි යන්න ඕනේ. එනවනේ කොරෝනා කියලා නෑ. අර තමයි අඩේ නාල් කළුවරයි අකිල අකිල වාට මොකක්ද කියන්න තියෙන්නේ? කළුවරයි අහස දම් පාටයිද? උගුරේ කොළ පාටයි. මොකුත් දෙන්නේ ගලක් ගනි. ඒකේ මා අම්මට දිවි ඕවද ඒක වටකයි අපිය. ඉතින් guys අද අපි ඇවිල්ලා ඉන්නේ ගල්පොත්තේ. මේක නාවලපිටිය තමයි තියෙන්නේ. එනකම රෝඩ් එකේ කට්ටිය දකින්න නැති මේ වීඩියෝ එකේ. ඕම තමයි ඉතින් තියෙන්නේ. කට්ටිය ඉතින් මේකේ පදිනවා. මේ ඉස්සරහට මේ ලිස්සගෙන එනවා කට්ටිය. මේව තමයි ඉතින් මෙතන view එක තියෙන්නේ. පල්ලෙහා කට්ටිය නානවා. මෙතන හොඳ වලක් තියෙනවා. නානවා නම් කට්ටියට. අපේ සෙට් එකක් එන්න යන්නේ. මේ හරි ඉන්න කට්ටිය ටිකක් ඔන්න එන්න යන්නේ. අපි බුද්ධි කියනවා. තව මොඩේ මල්ලි කෙනෙක් කියනවා. ඕ රුචිර පල්ලිය කරෝ. ඔබෝ. ඔබෝ. වෙන්න Tara. Yanda dulu aja. Aingnya, Mbak, aingnya. අපි මෙතන ඉඳලා guys මෙතනින් යන්නේ ගෙවල් වලට. කලයි කරක් තියෙනවා.
අර හරියට කට්ටිය නානවා කියනවා. ඉතින් මේ ගස්සෙන් තමයි වතුරට යන්නේ. වෙරණවත් දන්නේ නැහනේ. මේ හරියන යටයි බම් මේ. උඩට යනවා. हरे रूट पाइनस के लिए उन्ने මෙතෙන්ට පේන ගල්පොත්ත නියමට සුපිරියර එන්න ගස් අතරින් සුපිරියර පේනවා ඒක. ඉතින් guys අද අපි ගල්පොත්තේ ආපු වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න යන්නේ. තවත් මේ වගේ වීඩියෝස් දිගින් දිගටම බලන්න කැමති නම් ඔයාලා මගේ channel එක අනිවාර්යයෙන් subscribe කරගෙන යන්න. පහලින් යනවා Instagram name එකත් ගිහලා පොඩ්ඩක් check කරන්න. check කරලා බලන්න follow කරක් දාගෙන යන්න. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.